කිරිපත් ගොඩ නාහේන ගැමුණු මාවතේ නවතා තිබූ ත්‍රිරෝතරථයක තිබී කැපුම් තුවාල සහිත මලසිරුරක් සොයා ගැනුණේ පෙරේදා අලුයම් කාලයේදී. මෙලෙස ඝාතනයට ලක්ව තිබුණේ හුණුපිටිය නාගහවත්ත ගැමුණු මාවතේ පදිංචිව සිටි 40 හැවිරිදී ධනුෂ්ක තරංග ගුණරත්න නැමැති ත්‍රිරෝතරථරියදුරෙක්. නිවසේදී තියුණු ආයුධයකින් පහරදී මොහු ඝාතනය කර ත්‍රිරෝතරථයට ගෙනවිත් දමා ඇති බවටයි පසුව සිදු කළ පරීක්ෂණවලදී අනාවරණය වුණේ. කිසියම් පිරිසක් පැමිණ තමා සහ දරුවන් නිවසේ කාමරයක් තුළට දමා සැමියා ඝාතනය කළ බවට අදාළ පුද්ගලයාගේ කාන්තාව එදින සඳහන් කර සිටියා. පසුව ඝාතකයින් විසින් නිවසේ විසිර තිබූ ලේපැල්ලම් තමාට කියා පිරිසිදු කර වූ බවටයි ඇය සඳහන් කර සිටියේ. කෙසේ වෙතත් පරීක්ෂණවලදී අනාවරණය වී ඇත්තේ මියගිය පුද්ගලයාගේ බිරිඳ සහ ඇගේ අනියම් සැමියා එක්ව මෙම ඝාතනය සිදුකර ඇති බවයි. සැකකරු රත්නපුර ගණේගොඩ ප්‍රදේශයේ පදිංචි 34 හැවිරිදි අයෙක් වන අතර ඔහු හැඳල ප්‍රදේශයේ තාවකාලිකව නතර වී සිටි අයෙකු බව සඳහන්. ගොඩනැගිලි ද්‍රව්‍ය ප්‍රවාහනය කිරීමේ රැකියාවක නිරත සැකකරු ඊයේ අත්අඩංගුවටගෙන ඇත්තේ ඒකල ප්‍රදේශයේදී. සැකකරු සහ සැකකාරයේ එක්ව ඝාතනයට යොදාගත් තියුණු ආයුධයද සංගවා තිබියදී සොයාගෙන තිබෙනවා. මේ අතර ඝාතනයට ලක් වූ ජනප්‍රිය ගායන ශිල්පිනී ප්‍රියානි ජයසිංහගේ දේහය පානදුර කුඩා ඇරුගොඩ අලුපෝගහවත්ත ප්‍රදේශයේ පිහිටි ඇගේ සහෝදරියගේ නිවසට ඊයේ පසුරුවේ ගෙනෙනු ලැබුවා. දේහ පිළිබඳ අවසන් කටයුතු පානදුර මිනුවන් පිටිය පොදු සුසාන භූමියේදී හෙට දිනයේ සිදු කිරීමට නියමිතයි. සැමියාගේ කතුරු ප්‍රහාරයකට ලක්ව ගායන ශිල්පිනී ප්‍රියානි ජයසිංහ පෙරේදා රාත්‍රියේදී ජීවිතක්ෂයට පත් වුණා. සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවට ගැනුණු ඇගේ සැමියා පානදුර මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන 23 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා.